අද වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ නම්බර් ටේබල් එකක් ගන්න විදියයි වෙක්ටර් කැල්කියුලේෂන් කරන විදියයි. අපි මුලින්ම නම්බර් ටේබල් එකක් ගන්න විදිය ගැන කතා කරමු. මෙන්න මේ ෆන්ක්ෂන් එක ගත්තොත් fx = x² - 4x + 1 කියන එකට අපි කොහොමද නම්බර් ටේබල් එකක් මේ කැල්කියුලේටරෙන් ගන්නෙ? අපි මුලින්ම මේකට යන්න ඕනේ මෝඩ් වලට ගිහිල්ලා මේ ටේබල්ස් කියන එකට යන්න ඕනේ. හතෝබල ටේබල්ස් එකට ගිහිල්ලා අපි ෆන්ක්ෂන් එක දෙන්න ඕනේ. fx = මෙන්න මේ ඉක්වේෂන් එක අපි දෙන්න ඕනේ. ඔයගොල්ලන්ට පේන x කියන එක තියෙනවා මේ වරහන් උඩ තියෙන රතු පාටට තියෙන එක. ඔයගොල්ලෝ දන්නවා කලින් වීඩියෝ එකට මගේ පළවෙනි වීඩියෝ එකට අනුව කොහොමද ඒක පාවිච්චි කරන්න කියලා. අපි ඒක දෙමු. alpha ඔබල මේක වල x² - 4 x + 1 එහෙම දීලා අපි සමාන ඔබනවා. ඊට පස්සේ අපි නම්බර් ටේබල් එකේ ඕනේ x values කී ඉඳන් කීයද? 1 ඉඳන්. අපි තුම 1 ඉඳන් නෙමෙයි අපිට ඕනේ 2 ඉඳන්. එහෙනම් 2 ඔබල සමාන ඔබනවා. 2 ඉඳන් end වෙන්න ඕනේ 7 වෙනි වැලියු එකේ. අපි 7 ඔබල සමාන ඔබනවා. ස්ටෙප් එක කීයෙන් කීයද යන්න ඕනේ? 1කින් 1ද යන්න ඕනේ. නැත්නම් 2කින් 2ද යන්න ඕනේ. ඒකත් අපිට පුළුවන් මේ කැල්කියුලේටරේට දෙන්න. අපි 1කින් 1ට යන්න දෙමු. 1 ඔබල සමාන ඉබුවම ඔයගොල්ලන්ට එනවා නම්බර් ටේබල් එක. මේ බලන්න. x කියන්නේ 2 ඉඳන් 7 දක්වා. මොකද අපි දුන්නේ රේන්ජ් එක. ඒක මේ ෆන්ක්ෂන් එකට දැම්මම එන y values ටිකේ නම්බර් ටේබල් එකක් ඔයගොල්ලන්ට එනවා. ඊළඟට මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ වෙක්ටර් කැල්කියුලේෂන් කරන්න කොහොමද කියලා. ඒකට අපි මෝඩ් ගිහිල්ලා වෙක්ටර් මෝඩ් එකට යන්න ඕනේ. වෙක්ටර් මෝඩ් එක තමයි මෝඩ් නම්බර් 8. ඒකට ගියාට පස්සේ අපි කලින් අර මේට්‍රික්සස් වල දුන්නා වගේ වෙක්ටර්ස් ටිකක් දීලා ඉන්න ඕනේ. අපි මුලින්ම වෙක්ටර්ස් ටිකක් දෙමු. වෙක්ටර් a කියන එක අපි ගමු 2 dimensional එකක්. එතකොට දෙක ඔබල ඉවරලා අපි වෙක්ටර් එක දෙමු. වෙක්ටර් එක අපි ගමු වෙක්ටර් a equal අපි ගමු 5 ඊළඟට 5යි i ධන 6යි j ඒ වගේ වෙක්ටර් එකක් ගමු. එතකොට අපි මේකේ ij කියන එකට දෙනවා 5 දෙනවා ඊළඟට 6 දෙනවා ඊට පස්සේ අපි තව වෙක්ටර් එකක් දෙනවා. තව වෙක්ටර් එකක් දෙන්නේ කොහොමද? වෙක්ටර් කියන එක තියෙන්නේ මේ 5 කියන එක උඩ. ඒ කියන්නේ shift ඔබලා 5 ගුවම වෙක්ටර් කියන එක එනවා. අපි අලුත් data එකක් දෙන්නේ. ඒකේ dimensions තියෙනවා. අපි අලුත් data එකක් 1 කියන එක ඉබුවත් 2 ඉබුවත් 2 එකම දී වෙන්නේ. අපි data කියන එක දෙමු. එතකොට දෙවෙනි වෙක්ටර් එකට දෙන්නේ 2. ඒකේ dimensions අහනවා අපෙන්. එතකොට අපි ගන්න 2 dimensional එකක් වෙක්ටර් b කියන එක දෙමු. වෙක්ටර් b කියන්නේ අපි ගමු 3ක් i ධන 1j කියලා. එහෙනම් අපි 3යි 1යි ලබා දෙනවා. ඊට පස්සේ අපි යමු මොනවද කරන්න පුළුවන් බලන්න. අපි shift ඔබල 5 ඉබුවම ඔයගොල්ලන්ට පේනවා මේ වෙක්ටර් a තියෙනවා වෙක්ටර් b තියෙනවා. අපි වෙක්ටර් c එකක් ඩිෆයින් කරේ නැහැ. ඕනනම් තව එකක් ඩිෆයින් කරන්න පුළුවන්. තව වෙක්ටර් answer කියලා එකක් තියෙනවා. තව dot කියලා එකක්. මේ dot කියන්නේ dot product එක. ඒත් එක්කම ඔයගොල්ලෝ දන්නවා වෙක්ටර්ස් දෙකක් අපිට add කරන්න පුළුවන්, අඩු කරන්න පුළුවන්, dot product එක ගන්න පුළුවන්. cross product එක තමයි මේ multiplication එකෙන් වෙන්නේ. අපි මුලින්ම මේ වෙක්ටර්ස් දෙකේ dot product එක ගමු. කොහොමද ගන්නෙ? මුලින්ම මේ dot කියන එක ඔබන්න 7. එතකොට curse එක බේනවා dot එක දෙපැත්තේ අපි වෙක්ටර්ස් දෙකේ නම් දෙක දෙන්න ඕනේ. එහෙනම් මුලින්ම වම් පැත්තට ගිහිල්ලා වෙක්ටර් a කියන නම දෙමු. ඒක දෙන්නේ කොහොමද? මේ වෙක්ටර් කියන එකට යනවා shift ඔබලා 5 ඔබල ගිහිල්ලා වෙක්ටර් a 3 කියන එක ගිහුවම වෙක්ටර් a dot ඊළඟට වෙක්ටර් b තියෙන ආ shift ඔබල 5 ඔබල වෙක්ටර් b තියෙන 4 ඔබල සමානකම් දැන් තියෙන වෙක්ටර් a වෙක්ටර් b වල dot product එක උත්තරේ වෙන්නේ 21යි. අපි බලමු cross product එක ගන්න කොහොමද? අපි දැන් අර කලින් විදියටම ඔයගලන්ට එක් කරන්න පුළුවන්. මම මෙතන arrow keys පාවිච්චි කරලා dot එක ළඟට ගිහිල්ලා delete එක ඔබල cross product එක දාලා මේ තියෙන්නේ අපිට ලැබෙන උත්තරේ. cross product එකෙන් ලැබෙන උත්තරේ. ඔයගොල්ලෝ දන්නවා ඇයි මේකේ තුන්වෙනි පේලිය ආවේ කියලා. මොකද මෙහෙම වෙක්ටර්ස් දෙකක් මේ වෙක්ටර්ස් දෙක ක්‍රොස් ප්‍රොඩක්ට් කරාම මේ වෙක්ටර්ස් දෙකේ උත්තරේ ඉන්නේ දැන් අපි ගත්තොත් මෙහෙම ඇඳලා පෙන්නුවොත් මෙහෙම i මෙහෙම j මෙහෙම වෙක්ටර්ස් දෙක තියෙනවා. මේක වෙක්ටර් a මේක වෙක්ටර් b. ඒකේ උත්තරේ ඉන්නේ තුන්වෙනි dimension එකේ third dimension එක වෙන වෙක්ටර් n කියන dimension එකේ. එතකොට මේ වෙක්ටර් n කියන dimension එකේ මොඩියුලස් එක තමයි ඔයගොල්ලන්ට මෙතන උත්තරයට එන්නේ -3 කියලා. එතකොට මේ ඉන්නේ වෙක්ටර් a into වෙක්ටර් b cross product එකේ උත්තරේ. ඒකේ උත්තරේ අපිට ඇවිල්ලා තියෙන -13 වෙක්ටර් n. ඒ කියන්නේ තුන්වෙනි dimension එකේ වෙක්ටර් එක. මේ විදිහට ඔයගොල්ලන්ට වෙක්ටර්ස් වල කැල්කියුලේෂන්ස් මේ විදිහට මේ කැල්කියුලේටරෙන් ලේසියෙන්ම පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ තව තියෙනවා අපි කලින් කියලා දුන්නේ නැහැ ඉන්ටග්‍රේෂන් ඩිෆරන්ෂියේෂන් උනත් අපිට උලන් පාවිච්චි කරන් දැන් බලන්න මේකේ බෝඩ් ඉන්ටග්‍රේෂන් එකට යන්නේ. මොකද මෝඩ් එක තියෙන්නේ වෙක්ටර් මෝඩ් එකේ. අපි හැමතිස්සෙම අපි normal general calculation එක පාවිච්චි කරනකොට මෝඩ් එකට ගිහිල්ලා comp කියන එකට ගිහිල්ලා ඉන්න ඕනේ. එතකොට අපිට මේ general calculation පාවිච්චි කරන්න පුළුවන්. integration උනත් මේවට අපිට values දුන්නම අපිට උත්තරේ එනවා. differentiation තියෙනවා integration වල shift එක ගිහුවම ඒ විදිහට අපිට මේ calculator
ගොඩාක් ප්‍රයෝජන ගන්න පුළුවන්. මේ වීඩියෝ එකට කැමති නම් ඔයගොල්ලෝ මේක ලයික් කරන්න, යාළුවොත් එක්ක බෙදා ගන්න, දේවල් ඉගෙන ගන්න, ඒත් එක්කම මගේ YouTube channel එක subscribe කරන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝස් ගොඩාක් එක අපි ආයෙත් හමු වෙනවා.